Hi friends, welcome back to another games play videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Granny. හරිද මචං? මේක මං ෆුල් ගේම් ප්ලේ එක නෙමේ දාන්නේ. ෆුල් ගේම් ප්ලේ එක මං පස්සේ දවසක දාන්න. හරිද? මං මීට කලින් වීඩියෝ එකක් දැම්මා මචං. ඒකට මං තාම එක වීව්ස් එකක් කියන්නේ ඔව් වීව්ස් දෙකයි. මං ඔයගොල්ලන්ට කලින් එක් ඉල්ලුවානේ මට මේ අරකක් දාන්න මේ සබ්ස්ක්‍රයිබ් 20 පාස් කරන්න කියලා. ඒක දැන් ඔයගොල්ලෝ පාස් කරලා තියෙනවා. දැන් සබ්ස්ක්‍රයිබර්ස්ලා 30ක් ඉන්නවා. ඔයගොල්ලන්ගෙන් මං ආදරෙන් ඉල්ලනවා සබ්ස්ක්‍රයිබර්ස්ලා 40 පන්නන්න පොඩි සබ් එකක් දෙන්න කියලා. මට පොඩි දෙයක් අමතක වුණා. ඔයාලා තාමත් මේ වීඩියෝ එක බලන්නේ ලයික් කරන්නේ නැතුවද? මොකද්ද බං ඉතින් ඔය නිකන් තියෙන ලයික් බටන් එක ලෝභ වෙන්න එපා, කුහක වෙන්න එපා. ඔන්න ඔය ලයික් බටන් එක ඔබලා දාපන්. ඔක ඇඟට ගුණයි නේ බං. ඉතින් කමෙන්ට් කරන්න දෙයක් නැත්තම් මොනවා හරි කියලා කමෙන්ට් කරන්න. එල කියලා හරි කමෙන්ට් කරන්න. එන්නකෝ මම මේ ෆුල් ගේම් ප්ලේ එක නෙමෙයි දාන්නේ මචං. ෆුල් ගේම් ප්ලේ එක දාන්න මේ. දැක්කනේ ග්‍රැනීට අල්ලන්න පුළුවන් වුණාද? ආවේ කොහොමද? අල්ලන්නනේ ආවේ නේ. අල්ලයි මගේ නෑට්ට. ග්‍රැනීට පුළුවන් ද මාව අල්ලන්න? මේ පලයන් ග්‍රැනි යන්ට. තෝට පුළුවන් ද මාව අල්ලන්න? තෝ මොකෙද්ද කියපන්කෝ. දෙනවද ග්‍රැනීගේ සාය කුඩුවෙන්? දෙනවද ග්‍රැනීගේ පලයන් පලයන් දැන් වාතයක් නෑ. මං ඒ මුකුත් අහගන්න නෑ. මේ කවුද බං මේ ග්‍රැනි? ග්‍රැනි කියන්නේ අපේ ඊයාගේ පුතාගේ පුතාගේ පුතා. දැන් පලයන් කොහාද යන්නේ? මහර වාතයක් වුණානේ බං මේ ග්‍රැනි. ඕකේ ෂුවර් එක නම් මේ ළඟ පාතක ඉන්නවා ඇති. නේ? එන්නකෝ. අබුන් කෑවද මා පුතා ග්‍රැනි? අඩෝ කෙලියා බං. දැක්කා ග්‍රැනීට පේන්න හැංගෙන්න බෑ. හරිද මං මේක ෆුල් ගේම් ප්ලේ එකක් ඔයගොල්ලන්ට පස්සේ දාන්නම්. මං මේ දැන් ආතල් එක ගැහුවේ. එහෙනම් කොල්ලෝ ගුඩ් බයි.